ඔයාව සාදරයෙන් පිළිගන්නවා ක්ලෝස් ලූප් channel එකට. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ analog output module ගැන. අපි කලින් වීඩියෝ එකෙන් කතා කරා analog input module ගැන. ඒ වීඩියෝස් වල බැලුවේ නැත්නම් link එක තියෙනවා description එකේ. ඒ වගේම display එක උඩින් දැන් තියෙනවා link එක. ඒකට ගිහිල්ලා බලන්න පුළුවන්. හොඳයි එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. analog output module කියන්නේ continuous signal එකක් out කරනවා field එකට. field එකේ තියෙන මොකක් හරි device එකකට තමයි PLC එකෙන් continuous signal එකක් ලබා දෙන්නේ. digital out එකක් කියන එක අපි ලබා දෙනවා contactor එකකට, relay එකකට, එහෙම නැත්නම් bulb එකකට, ඔය වගේ දෙයකට තමයි අපි digital out එකක් ලබන්නේ. ඒකෙදි constant voltage එකක් ලබා දෙන්නේ. switching action එකක් තමයි මෙතනදි වෙන්නේ. නමුත් analog output එකකදී analog input එකක් වගේ තමයි මේ output voltage හරි current හරි signal එක ගන්න ඒ parameters එක vary වෙනවා ඒ අදාළ condition එක අනුව. එතකොට අපි analog signal එකක් analog output module එකක් භාවිත කරනවා බාහිර පරිසරයේ තියෙන මොකක් හරි device එකක්. motor එක speed එක control කරන්න පුළුවන්. moving arm එක position එක වෙනස් කරන්න. proportional valve එකක් කරහා අපිට flow rate එකක් control කරන්න පුළුවන්. actuator එක position එක වෙනස් කරන්න පුළුවන්. මේ වගේ දේවල් කරන්න අපි භාවිත කරනවා analog output module. අපි digital output එකකදී 1 සහ 0 කියන එක විතරයි භාවිත කරේ. නමුත් අපි analog input වලදී කතා කරා වගේම analog output වලදීත් අපිට bit එකකට වැඩි ප්‍රමාණයක් ඕන වෙනවා මේ data එක store කරගන්න. එතකොට මේකෙදි අර වගේම bit 8 12 16 ආදි වශයෙන් analog output modules තියෙනවා. එතකොට මේ analog output module ප්‍රධාන වශයෙන් තියෙනවා voltage out සහ current output විදිහට වර්ග දෙකක් සහ මේ දෙකම තියෙන analog output module තියෙනවා. මේ තියෙන්නේ Omron PLC වලදී භාවිත කරන analog output module එකක්. මේකේ channel 4ක් තියෙනවා. මේකේ current output එකක් ගන්නත් පුළුවන්, voltage output එකක් ගන්නත් පුළුවන්. isolated channel තියෙනවා. එතකොට මේ channel එකෙන් voltage එකක් කරන් මේ channel එකෙන් current output එකක් ගන්නත් පුළුවන්. එකම channel එකෙන් voltage සහ current කියන දෙකම එකපාර ගන්න බෑ. එක වෙලාවකදී අපිට එක්ක voltage output එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් current output එකක් තමයි ගන්න පුළුවන්. මේ තියෙන්නේ Allen Bradley analog output module එක. channel 4ක් තියෙනවා. මේකේ අපිට external 24 supply එකක් මෙතෙන් දෙන්න ඕනේ. මේ channel වලින් අපිට separately මේ output එක ගන්න පුළුවන්. මේ තියෙන්නේ Allen Bradley analog output module එක wiring එක. මේකේ කියලා තියෙනවා මෙතෙන් external power supply එකක් දෙන්න ඕනේ මේ analog module එකට. 24 එක select කරන්න පුළුවන්. මේ තියෙන්නේ load එක. load එක කියන්නේ මේක සමහර විට motor control module එකක් වෙන්න පුළුවන්. ඒ වගේ device එකක් වෙන්න පුළුවන්. මෙතකොට මෙයාගේ output signal එක කෙලින්ම මේ device එකට සම්බන්ධ වෙලා තියෙනවා. මම කලින් වීඩියෝ එකේදී grounding ගැන කතා කරා. මේක බලන්න මේ තියෙන්නේ මේ cable එකේ screen එක. screen එක මෙන්න එක තැනකදී විතරයි එක ස්ථානකින් විතරයි ground කරලා තියෙන්නේ. අපි ඒක ගැන කලින් සති වීඩියෝ එකේදී විස්තරාත්මකව කතා කරා. අනිත් කාරණාව තමයි මේකේ analog output දෙකක් කරන් තියෙනවා. මේකේ මේ module එකේදී මේ common එක ඇතුළෙන් මේ negative එක සම්බන්ධලා තියෙන තුනම. ඒකට අපිට මේකේ isolated output එකක් ගන්න බෑ. current output එකක් සහ voltage output එකක් මේ channel වලින් වෙන වෙනම එහෙම ගන්න බෑ. මේකේ current output නම් current output විතරයි ගන්න පුළුවන්. අනිත් කාරණාව තමයි analog input වලදී කතා කරා භාවිත කරන්නේ නැති channel එක jumper එකක් පාවිච්චි කරලා short කරලා තියෙනවා. short කරලා කියන්නේ common එකයි signal in එකයි දෙකම එකට සම්බන්ධ කරලා තියෙනවා jumper එකක් භාවිත කරලා analog input වලදී. නමුත් analog output වලදී අපි ඒ channel එක පාවිච්චි කරේ නැහැ කියලා jumper එකක් දාලා bridge කරන්න එපා කියලා තියෙනවා. මොකද මෙයාගේ voltage signal එකක් out වෙන බැරි වෙලා හරි මෙයාගේ voltage එකක් out වුණොත් එහෙම මේ දෙක short වෙලා මේ analog channel එක damage වෙන්න පුළුවන්. ඒක නිසා තමයි මෙතනදී මේ output channel negative එකයි positive එකයි සම්බන්ධ කරන්නේ. input එකේදී විතරයි අපි ඒ විදිහට පාවිච්චි කරන්නේ නැති analog input negative එකත් එක්ක සම්බන්ධ කරලා jumper එකක් දාලා සම්බන්ධ කරලා තියන්නේ.
මෙන්න මේ මොඩියුල් එකේ මේ ඩයග්‍රෑම් එක බලන්න. මෙතන ඇනලොග් ඉන්පුට් සහ අවුට්පුට් මොඩියුල් එක. මේක ඉන්පුට් සහ අවුට්පුට් දෙකම තියෙන මොඩියුල් එකක් තමයි මේ තියෙන්නේ. channel දෙකක් තියෙනවා ඇනලොග් ඉන්පුට්, channel දෙකක් තියෙනවා ඇනලොග් අවුට්පුට්. මෙතන තියෙනවා මේ සෙන්සර් එකක්, ඇනලොග් සෝස් එක. තව මේක මොකක් හරි සෙන්සර් එකක් වෙන්න පුළුවන්. සෙන්සර් එකේ පොසිටිව් එක මේ ඉන් channel 0 එකේ පොසිටිව් එකට දීලා තියෙනවා. නෙගටිව් එක channel 0 එකේ නෙගටිව් එක දීලා තියෙනවා. තව ඉන්පුට් එකක් තියෙනවා, channel එකක්, ඉන්පුට් channel එකක්. මේ channel එක පාවිච්චි කරලා නැහැ. ඒක නිසා මෙන්න ජම්පර් එකක් දාලා මේ channel එකේ common එක සහ plus minus input දෙකම එකට සම්බන්ධ කරලා තියෙනවා. තුන්වෙනි channel එක බලන්න. මේ channel එක analog output එක. signal out එකයි analog common එකයි තියෙනවා. මේක කෙලින්ම load එකට සම්බන්ධ කරලා තියෙනවා. මෙතන තියෙනවා මේකෙත් මේ හතරවෙනි channel එක පාවිච්චි කරලා නැහැ. නමුත් මේක jumper එකක් දාලා නැහැ මේකෙදි. මොකද මේක analog output එකක් නිසා. ඒතකොට මේ විදිහට තමයි analog input සහ output module වල wiring එක සහ module තියෙන්නේ. wiring එක ගැන ගිය කලින් වීඩියෝ එකේදී ගොඩක් ගැඹුරින් කතා කරලා මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු ඇනලොග් ඉන්පුට් වලදී මම කිව්වා මේ බිට් ගාන වැඩි වෙනකොට ඇකියුරසි එක වැඩි වෙනවා කියලා. ඒ ගැන අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයාලගේ ප්‍රශ්න ගැටලු තියෙනවා නම් සහ ඔයාලගේ අදහස් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න පල්ලෙහෙන්. මොකද ඒක ලොකු උදව්වක් වෙනවා මට මේ වීඩියෝස් දිගටම කරගෙන යන්න. channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එකත් click කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් ආපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ටත් බලන්න share කරන්න. ගිහින් එන්න.